ඉතින් අපි අද ඔයාලව එක්කන් ඇවිල්ලා තියෙන ඇත්තටම ගුහාවක් සමග තියෙන පුංචි ජයල්ලක් පෙන්වන්න ඔයාලට පේනවනේ. ඉතින් ඇත්තටම මෙතන මාරම ලස්සනයි. ඉතින් ඒ වගේම කියන්න ඕන විශේෂ කාරණාවන් කීපයක් තියෙනවා. මේ ස්ථානයේ තියෙන ඇත්තටම බොලොඤ්ඤා ඉඳන් පුංචි දුරක් පැයක වගේ දුරක් තමයි මෙතනට. මේක තියෙන්නේ castel daiano කියන පුංචි ගමේ. ඉතින් බොලොඤ්ඤා සිටි එකේ ඉන්න අයට ගොඩක්ම පහසුවෙන් මෙතනට එන්න පුළුවන්. මේ සුන්දරත්වය විඳ ගන්න ඔයාලටත් පුළුවන්. ඉතින් ඒ වගේම කියන්න ඕන විශේෂ කාරණා කීපයක් තියෙනවා. ඉතින් ඒ අතරින් මෙතනට ඇත්තටම කිසිම මුදල් අය කිරීමක් කරන්නේ නැහැ. මෙතන 100% ෆ්‍රී. ඒ වගේම මෙතන වාහන පාක් කරන්න ඒ වගේ දේවල් මේ හැම දෙයකටම කිසිම මුදලක් අය කරන්නේ නැහැ. ඉතින් මේ වගේම මෙතන වටාපිටාවේ තියෙනවා තවත් දේවල් බලන්න සහ මෙතන ඇවිදින්න කරන්න. ඒ වගේම මෙතන කෙනෙක්ට ඇවිල්ලා ආහාර ගැනීමේ පහසුකම් ඒ වගේම රෙස්ටුරන්ට් සහ ගොඩක් පහසුකම් තියෙනවා මෙතනට ඇවිදින්න එන කෙනෙක් ඉන්නවා නම්. ඉතින් ඇත්තටම ආරාධනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම එන්න මෙතනට බලන්න. මෙතන ගොඩක් ලස්සනයි. ඉතින් ඒ වගේම අපි ඔයාලට මෙතන අනිත් දේවල් මොනවාද තව මෙතන බලන්න පුළුවන් හැම දෙයක්ම අපි මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් රැඳිලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක දිගටම. ඉතින් අපි ඔයාලට මෙතන තියෙන අනිත් හැම දෙයක්ම පෙන්වන්න. එහෙනම් අපි බලමු මෙතන මොනවාද තියෙන අනිත් දේවල් කියලා. ගොඩක් ලස්සනයි මෙතන. ඉතින් අපි ග්‍රොට්ට් එක ඇතුලේ ඉන්නේ දැන්. මේක මේ පරණ මෙතනින් පාෂාණ ගත්ත ස්ථානයක් තමයි මේක මේ අතැරලා දාලා තියෙන්නේ. ඒ කාලේ මෙතනින් පාෂාණ අරන් තියෙනවා ස්ටැචු හදන්න. අපේ බොලොඤ්ඤා සිටි එකේ ජර්දීනෝ මාර්ගරිටා එකේ තියෙන ස්ටැචු එක හදන්න පාෂාණ අරන් තියෙන මෙතනින් කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් ගොඩක් ලස්සනයි. ඉතින් කවුරු හරි කෙනෙක් මේ කස්කාත් එක බලන්න අදහස් කරනවා නම් ඇත්තටම මේ කස්කාත් එක විතරක් නෙමෙයි. මෙතන විවිධ ස්ථාන තියෙනවා. මේ හැම ස්ථානයක්ම මේ කස්කාත් එක කිට්ටුව තමයි තියෙන්නේ. ඉතින් ඒ ස්ථානත් බලන්න යන්න පුළුවන්. හැබැයි පයින් යන්න තියෙන්නේ හැම ස්ථානයකම. දැන් අපි මේ ස්ථානේ ගත්තොත් එහෙම මේ දියැල්ල බලන්න ඇත්තටම කිලෝමීටර් 4ක් තියෙනවා මේ කස්කාත් එකේ ඉඳන්. ඉතින් පැය එකමාරක් වගේ දුර තියෙනවා. ඉතින් ඒ වගේ මෙතන හැම විස්තරයක්ම සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙතනට එන කෙනෙක්ට ඒ ස්ථානත් බලා කියා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට තවත් ලස්සන වැදගත් සුන්දර ස්ථානයක් දැක බලා ගන්න ලැබෙන්නේ නැති කියලා. ඉතින් මතක් කරනවා අපි මේ වගේම තවත් ලස්සන වැදගත් වීඩියෝ ඉදිරියේදීත් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ අපිව තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මතක් කරලා bell icon එකත් click කරන්න. එතකොට අපි දාන වීඩියෝ ඉක්මනින්ම ඔයාලා ළඟට ගෙන්වා ගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම මතක් කරනවා අපේ Facebook page එකක් තියෙනවා. SRI LANKAN TRAVELLER Italy like එකක් දාන්න අමතක කරන්න. ඒ වගේම අපේ Instagram profile එකක් තියෙනවා. follow කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින්
මේ වගේම තවත් ලස්සන වැදගත් සුන්දර ස්ථානයකදී ඊළඟ සතිය හම්බෙමු. එහෙනම් හැමෝටම සුබම සුබ දවසක්.